This video will be very useful to speak English day to day life. ඉතින් මේ වීඩියෝ එකේදී කතා කරනවා මේස් දාගන්න, මේස් ගලවන්න කියලා. ඔයාගේ ෂර්ට් එක ඇඳගන්න, ෂර්ට් එක ගලවන්න. ඉතින් කොහොමද මේක ඉංග්‍රීසියෙන් කියන්නේ? ගොඩක් ළමයි දන්නේ නැති කාරණයක් ඉංග්‍රීසියෙන් කොහොමද කියන්නේ කියලා. ඉතින් බලමු මේ වීඩියෝ එකෙන් කොහොමද ඒක වෙන්නේ කියලා. ඉතින් පළවෙනි එක මම කියනවා මේස් දාගන්න. Slip on your socks. Once again, slip on your socks. මේස් ගලවන්න කියලා කොහොමද කියන්නේ? Slip off your socks. Slip off your socks. One more time. මේස් දාගන්න කියනවා slip on your socks. Slip on your socks. මේස් ගලවන්න කියනවා slip off your socks. Slip off your socks. දැන් ගොඩක් අය දන්නේ නෑ ෂර්ට් එක ඇඳ ගන්න කියලා කොහොමද කියන්නේ. Put on your shirt. දැන් හැට් එකක් නම් put on your blouse. කමිසේ ඇඳ ගන්න put on your shirt. One more time, put on your shirt. කමිසේ ගලවන්න කියලා කියන්නේ take off your shirt. Take off your shirt. If you enjoy this lesson, please give thumbs up my YouTube channel English with Ayantha.